සුබ දවසක් යාළුවනේ. ඉතින් අදත් ඔන්න අලුත් වීඩියෝ එකකින් ආවා. ඉතින් අද මම ඔයාලට ගෙනාවේ කොහොමද Redmi ෆෝන් වල සිග්නල් ප්‍රශ්න විසඳුමක් ලෙසට අපි හරියට APN එක හදාගන්න කියලා. මම කලිනුත් මේ ගැන වීඩියෝ එකක් ගෙනාවා. Airtel වලට කොහොමද මේක කරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් අහලා දුන්නා අනිත් network එකට කොහොමද මේ දේ කරන්නේ. ඉතින් අද මේ වීඩියෝ එක තමයි මම අරගෙන ආවා. අපි බලමු dialog hutch මොබිටෙල් වලට කොහොමද මේ විදිහට APN එක හදන්නේ කියලා. ඔයාලා මුලින්ම settings යන්න. ගිහිල්ලා SIM card and mobile networks select කරගන්න. ඉතින් ඔයාලත් මේ විදිහට හදාගන්න. බලමු මේ කොහොමද කරන්න කියලා. ඊට පස්සේ එතන ගිහිල්ලා මම පළවෙනි SIM එක dialog මම ඒක select කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා යට තියෙනවා access point name කියලා. ඒක select කරන්න. ඊට පස්සේ දැනට මගේ මේ විදිහට තමයි පෙන්වන්නේ APN එක dialog internet කියලා. ඉතින් මම ඒක එහෙම තියෙනවා වෙනසක් කරන්නේ නැහැ. ඊට පස්සේ යට තියෙනවා new APN කියලා. ඒක ක්ලික් කරාම මේ විදිහට එනවා. ඉතින් අපිට තියෙන දැන් මේක අලුත් APN එකක් ඇඩ් කරන්න. මම name එකට dialog කියලා දෙනවා. ඉතින් ඔයාලා මේක මොබිටෙල් නම් මොබිටෙල් කියලා දෙන්න, හච් නම් හච් කියලා මෙතෙන්ට දෙන්න. වෙනස් ඒ විදිහට වෙනස් කරගන්න. ඊට පස්සේ APN එක විදිහට මම දෙන්න dialog 4G කියලා. ඉතින් ඔයාලා හච් පාවිච්චි කරන කෙනෙක් නම් හච් 4G, මොබිටෙල් නම් මොබිටෙල් 4G විදිහට දෙන්න. ඊට පස්සේ මෙතනින් යටට යන්න. ගියාම ඔයාලට පෙනේවි. යටටම ගියාට පස්සේ ඔයාලා මෙන්න මේක සිලෙක්ට් කරලා මෙතන දෙන්න PAPO CHAP කියන එක. ඊට තව පොඩ්ඩක් යටට ගියාම ඔයාලට පේනවා මෙතන වෙනස් කරන්න ඕන APN ප්‍රෝටෝකෝල් එක. ඒ තියෙන විදිහටම දෙන්න. ඒ විදිහට තියෙනවා නම් හරි. නැත්නම් වෙනස් කරගන්න. ඒ තියෙන විදිහට. ඊට පස්සේ ඔයාලා මේ BIOS කියලා තියෙනව නේද? ඒකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් network එක select කරන්න. මම මෙතන 4G එකයි 3G HSPP ඒ දෙක select කරලා ඕකේ කරනවා. ඔයාලා අර APN protocol කියන එක නම් වෙනස් කරන්න ඕනේ. ඒක automatically ඒ විදිහට එනවා. ඔයාලට පේන නිසා මම MVNO type කියලා එකක් තියෙනවා. ඒක select කරලා SPN කියන එක දුන්නා. ඊට පස්සේ ඔයාලට පේනවා NVNO value කියන එකට. ඒකේ dialog කියලා automatically ඊට පස්සේ වැටෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ more කියන එකෙන් ගිහිල්ලා save කරගන්න. ඔයාලට ගිය ගාන මේ විදිහට පෙනේවි. ටික වෙලාවක් යද්දී APN එක වැටෙනවා. දැන් ඔයාලට පේනවා මම දීපු මේ එක තමයි තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මගේ සිග්නල් ප්‍රමාණයත් වැඩි වුණා. තියුණට වැඩිය 4G සිග්නල්. ඉතින් ඇත්තටම මේ විදිහට කරලා බලන්න මේක අනිවාර්යයෙන්ම හරියනවා. ඔයාලගේ ඉන්ටර්නෙට් ස්ලෝ නම් මේ වැඩේ මේ විදිහට APN එක හැදුවට පස්සේ ඇත්තටම ඉන්ටර්නෙට් එකේ ස්පීඩ් එක යම්කිසි දුරකට Redmi ෆෝන් වල වැඩි වෙනවා. ඉතින් මමත් මෙහෙම තමයි හදලා තියෙන්නේ. ඔයාලට පේනවා දැන් මගේ තියුණට වැඩිය සිග්නල් හොඳ මට්ටමකට ඇවිල්ලා තියෙන 4G සිග්නල්. ඉතින් ඔයා මොකද මේ ගැන හිතන්නේ? යාළුවෝ අතරටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද ඒගොල්ලන්ටත් මේක ප්‍රයෝජනවත් වේවි. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයි හමු වෙන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝන්ටම සුබ දවසක්. අදට සමු ගන්න.